Welcome to my YouTube channel English from Europe European and English අදත් ඉතින් මම ඔයගොල්ලොත් මේ වීඩියෝ එක රෙකෝඩ් කරනවා නෝර්වේ ඉඳන් නේ තාම ලස්සන රටක් ඒත් එක්කම ඔයගොල්ලන්ට මතක් කරනවා මගේ IELTS ඒත් එක්කම O level A level සහ spoken English වලට අදාළව paid class තියෙනවා මුදල් ගෙවා ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන් class කිහිපයක් තියෙනවා ඉතින් ඒ වලට සහභාගී වෙන්න පුළුවන් මගේ free class එකකුත් මම කරගෙන යනවා නමුත් ඒකට අපේ ලංකාවේ කට්ටිය free කිව්වහම ටිකක් ගණන් ගන්නේ නැහැ ඒකෙන් නේ ඒ නිසා මම මගේ paid class වලුත් තියෙනවා ඉතින් ඒකලා ඒ වලට ඔයගොල්ලන් join වෙන්න පුළුවන් ඉතින් ඒ වල හැම විස්තරයක්ම තියෙනවා මගේ Telegram group එකට join වෙන්න ඒකට තමයි මම හැම details එකම දාන්නේ ඒත් එක්ක මගේ YouTube channel එක ඔස්සේ මම ඔයගොල්ලන් නොමිලේ කිසිදු මුදල් අය කිරීමෙන් තොරව මගේ YouTube එකේ වීඩියෝ මාලාව හැමදාම ක්‍රියාත්මක කරනවා ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මම YouTube එකේ මේ විදිහට උගන්වන්න නම් ඔයගොල්ලන් idea එකක් ගන්න පුළුවන් අපේ පන්ති වල අපි කොච්චර ප්‍රමාණයක් වැඩ කරනවද කියන කාරණා ඔයගොල්ලන්ට idea එකක් ගන්න පුළුවන් අපේ YouTube channel එකේ මේ කරන වැඩ කොටස බලලා එහෙනම් අපි ළමයි අපි යමු අපේ පාඩම් මාලාවට. ඉතින් අද මම ඔයගලන්ට කියන මගේ channel එක ඔයගොල්ලෝ අද බලන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම යන්න English from Europe කියන YouTube channel එකට. ඒකේ තියෙනවා playlist ගණනාවක්, playlist කිහිපයක්. ඒකේ මොකද පළවෙනි playlist එක English grammar. ඉංග්‍රීසි ව්‍යාකරණය කියන playlist එක යටතේ අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ නේ ඔක්කොම බලන්න ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක ඔක්කොම බලන්න. ඒතර ඉංග්‍රීසි ග්‍රැමර් කියන ප්ලේලිස්ට් එක ක්ලික් කරන්න. මේ ක්ලික් කරලා මේකේ දාලා තියෙන වීඩියෝ ඔක්කොම මුලින් ඉඳන් බලන්න. ඒ නැරඹීමෙන් අනතුරුව අනිත් ප්ලේලිස්ට් වල දාලා තියෙන ඒවා බලන්න. ඉතින් අද ඔයගොල්ලොත් මම සාකච්ඡා කරනවා ඉංග්‍රීසි ඩයලොග් වලට අදාළව ඩයලොග් එකක්. ඉතින් මම කිව්වා ඉංග්‍රීසි ඩයලොග් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕන. සිම්පල් ඩයලොග් අඩුම 200 250ක්වත් මතකේ තියෙන්න ඕන. ඒතර ඉන්ටර්මීඩියට් ලෙවල් එකේ ඩයලොග් 100ක්වත් මතක තියෙන්න ඕන. ඇඩ්වාන්ස් මට්ටමේ IELTS level එකේ dialogues ඔයගොල්ලන්ට අඩුම තරමේ 100ක් 50ක්වත් මතක තියෙන්න ඕන. ඒතර එහෙම හැකියාවක් තිබ්බොත් තමයි ඔයගොල්ලන්ට හොඳට චතුර ලෙස ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් අපි මේ playlist මේ ඔක්කොම යටතේ අපි සෑහෙන වීඩියෝ කොටසක් කරනවා. ඒතර ඔයගොල්ලන්ට පුළුවන් තේරෙනවා අපි කොච්චර වැඩ කොටසක් කරනවද. ඉතින් මෙහෙම වැඩ කොටසක් කරනකොට තමයි ළමයි ඉංග්‍රීසි ටික හැදිලා එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මම මේ මගේ අත්දැකීමෙන් කියන්නේ මමත් නිතරම කියන කතාවත් මම තනමල්ලුවාගේ පැත්තක ඉපදිලා ගමේ ස්කෝලේ ගිහිල්ලා කට්ටක් කාලා පෙරදින කැම්පස් එකට ඇවිල්ලා පෙරදින කැම්පස් එකෙන් ස්කෝලර්ෂිප් එකක් කරන ශිෂ්‍යත්වයක් කරගෙන යුරෝපයට ඇවිල්ලා ඉගෙන ගන්න අවස්ථාව ලැබුණා. ඉතින් ලංකාවේ ඉන්නවා විශාල පිරිසක් ඉංග්‍රීසි බැරි. ඒගොල්ලන් මම මේ YouTube channel එකේ free උගන්වනවා. ඔයගොල්ලන්ට ඉතින් සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මගේ IELTS සහ අර paid කරන ඒවාටත් ඔයගොල්ලන් join වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට එහෙම හැකියාවක් නැත්නම් free card මම සෑහෙන විශාල ප්‍රමාණයක් දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඒවල join වෙන්න පුළුවන්. ඉදිරියේදී ලංකාවට ආපු වෙලාවක මගේ physical class වලත් ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන්. ඉතින් අද අපි යමු මගේ පාඩමට. right ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ළමයි මේ බලන්න දැන් තියෙනවා මම සාකච්ඡා කරන 6 වෙනි simple dialogue එක මේ do you watch TV වා TV බලනවද do you watch TV වා TV බලනවද yes I do ඔව් මම බලනවා yes I do නේ ඔව් මම බලනවා what is your favorite channel මොකක්ද ඔයාගේ කැමතිම channel එක ස්වර්ණවාහිනිය then the program එතකොට වැඩසටහන අටපට්ටම නේ එතකොට මේ ඒ කියන පුද්ගලයා කියනවා that is an interesting program ඒක හරිම රසවත් වැඩසටහනක් මේ and interesting and යදිලා තියෙන්නේ මේක ඒක වචන නාම විශේෂණයක් නේ මේ බලන්න නාම පදයක් හෝ නාම ඒක වචන නාම පදයක් හෝ නාම විශේෂණයක් ඉස්සරහ and යොදනවා එතකොට මේ and යොදන්නේ මේ e අකුරෙන් එන්නේ ස්වර શબ્දයක් ඒ නිසා අපි and යොදන්නේ that is an interesting program ඒක රසවත් වැඩසටහනක් I watch that without fail මම ඒක නවරදවම් බලනවා right don't you watch Sirasa TV ඔයා Sirasa TV එක බලන්නේ නැද්ද නේ ඊට පස්සේ කොහොමද it is not clear on our TV ඒක අපේ රූපවාහිනියේ පැහැදිලි නැහැ මොන ආයෙ පාරක් මම කියනවා ඊට පස්සේ මම මේකේ ව්‍යාකරණ සාකච්ඡා කරනවා මේ ඩයලොග් එකෙන් පස්සේ නිසා මාත් එක මේ වීඩියෝ එක අවසන් වෙනකම් රැඳිලා ඉන්න ළමයි do you watch TV වා TV බලනවද yes I do ඔව් මම බලනවා what is your favorite channel මම නිතර කියන ඔයගොල්ලෝ ඔළුවට යන්න ඕන what is your favorite channel මොකක්ද ඔයාගේ කැමතිම channel එක ස්වර්ණවාහිනී Sirasa TV දෙරණ TV නේ then the program එතකොට වැඩසටහන
then the program එතකොට වැඩසටහන අටපට්ටම that is an interesting program ඒක හරිම රසවත් වැඩසටහනක් I watched that without fail මම ඒක නොවරදවාම බලනවා I watched that without fail don't you watch Sirasa TV ඔයා Sirasa TV බලන්නේ නැද්ද don't you watch Derana TV don't you watch Siyata TV ඔයා Sirasa බලන්නේ නැද්ද it is not clear on our TV ඒක අපේ රූපවාහිනියට පැහැදිලි නැහැ දැන් මේක බලන්න මේක මතක තිබුත් ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක කතා කරන්න පුළුවන් දැන් ඔයගොල්ලන්ට මේක ප්‍රැක්ටිස් කරන්න ළමයි ප්‍රැක්ටිස් එකෙන් තමයි ඉංග්‍රීසි කතනය බිල්ඩ් අප් වෙන්නේ දැන් බලන්න අපි මේකේ කොහොමද ව්‍යාකරණ ටික සාකච්ඡා කරන්න do you watch TV ඔයා TV බලනවද දැන් මේක present simple interrogative form එක අපි දැන් present simple මෙතන සාකච්ඡා කරන්න මම යන්නේ නැහැ ඒවා වෙනම වීඩියෝ මගේ ඉංග්‍රීසි ග්‍රැමර් යටතේ මම වෙනම කාලෙත් එක්ක මම වීඩියෝ ටික බලාගෙන මේ අප්ලෝඩ් කරනවා එතකන් ඉවසලා ඉන්න do you watch TV ඔයා චිත්‍රපටි නැත්නම් ඔයා TV බලනවද දැන් මෙතන මේ වාක්‍යයේ උක්තය බහුවචන නම් do මුලට ගන්නවා වාක්‍ය මොනවද බහුවචන උක්ත I we you they boys girls වගේ පදයක් මෙතන යෙදෙනවා නම් do මුලට ගන්නවා do I watch TV නේ do you watch TV do we watch TV do boys watch TV do girls watch TV පැහැදිලිද මෙතන උක්ත ඒකවචන එකක් නා උදාහරණයක් වශයෙන් he she it කමල් නිමල් ගීතා වගේ පදයක් නම් does ගන්නවා මොකද අපි ටිකක් කියමු බලන්න මම ටිකක් කියන්නේ does she watch TV does she watch TV does nimal watch TV does Pereira watch TV does it watch TV does he watch TV does she watch TV එතන මතක තියාගන්න මේ හැම අවස්ථාවෙම මෙතන මේ අවස්ථාවේදී ක්‍රියාපදේ මොකක්ද ප්‍රශ්නාර්ථ අවස්ථාවේදී ක්‍රියාපදේ watch බහුවචන ස්වරූපී ක්‍රියාපදයක් මෙතන ඉඳලා දෙන්නේ මොකද watch W A T C H එතන මෙන්න මේ බහුවචන ස්වරූපී ක්‍රියාපද මම මෙතන මේවා කළා තමයි බලන්න මෙන්න මෙතන verb past plural මම මේ බහුවචන ස්වරූපී ක්‍රියාපද කෙටියෙන් වර්ග කරලා දෙනවා කොහොමද verb past plural මතක තියාගන්න verb past plural කියන්නේ මොකද present plural verb කියන එක මගේ අද දිනේ සඳහා මම කෙටියෙන් වර්ග කරලා තියෙනවා කොහොමද verb plural එක v අකුර stp verb past plural කියන්නේ present plural verb එක come run dance eat watch වගේ ක්‍රියාපද කටපාඩම් කරගන්න එකයි මේ කහ කරලා තියෙන්නේ. ඒතර මේ තීරුව කටපාඩම් කරගන්න ඕන. දෙවෙනි අවස්ථාව මේ verb past singular. එතකොට මේ ඕනම ක්‍රියාපදයේ සාමාන්‍ය ක්‍රියාපදයේ බෙදන්න පුළුවන් ආකාර පහ මතක තියාගන්න. ඒකයි මම මේක නිතර දීලා විග්‍රහ කරන්නේ. එතකොට ළමයි මෙන්න මේක මම කරලා තියෙනවා මගේ ඉංග්‍රීසි ග්‍රැමර් වල ඉංග්‍රීසි ග්‍රැමර් කියන ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එක බලන්න ඒක. එතකොට මේ ඒකවචන අවස්ථාව මම හඳුන්වනවා verb past verb s කියලා කෙටියෙන්. මේකේ තේරුම තමයි present singular verb වර්තමාන කාලයේ ඒකවචන ක්‍රියාපද මේ. එතකොට මේ ක්‍රියාපදයේ අගට s දාලා හදා ගන්නවා comes. එතකොට මෙන්න මේ ක්‍රියාපදයේ අගට ing එකතු කරලා අපි හදා ගන්නවා verb ing අපි ඒකට කියනවා මොකක්ද present participle එහෙම නැත්නම් මිශ්‍ර ක්‍රියාව come in ing එකතු කරනකොට ක්‍රියාපදයේ අග e තිබ්බොත් කපලා ing එකතු come in ඊට පස්සේ මේ come in කියන්නේ am in එතකොට මෙන්න මේකේ verb second verb කියලා අපි හඳුනා ගන්නවා මොකද්ද verb second verb කියලා අපි හඳුනා ගන්නවා ක්‍රියාපදයේ අතීත ස්වරූපය. එතකොට මේ come කියන ක්‍රියාපදයේ අතීත ස්වරූපය තමයි came. මේක කටපාඩම් කරලා මේක නියතයක්. මේ වගේ ක්‍රියාපද 5000ක් කටපාඩම් කරගන්න. ඒතර ඒක කෙටියෙන් මම වර්ක් කරන verb second verb කියලා. දැන් verb second verb කියලා කොහේ හරි මගේ පාඩමක දැක්කොත් මේකෙන් අදහස් වන්නේ අපි මේ අදාළ තැනට past simple ක්‍රියාපදයක් දාන්න ඕන කියන කාරණේ. එහෙනම් තුන්වෙනි අවස්ථාවට අවසාන අවස්ථාවට මේ verb third verb කියනවා past participle ක්‍රියාපද. අතීත කෘදන්ත ක්‍රියාපදවල අපි කියනවා past participle කියලා. ඒක කෙටියෙන් මම ලියලා තියෙනවා verb third verb කියලා. we අකුරින් verb third verb කියන්නේ මොකද්ද? past participle. past participle ක්‍රියාපද අපි හඳුනා ගන්නවා ලා શબ્දෙන්. දුවලා, නටලා, කාලා, බීලා. එතන මේ come කියන ක්‍රියාපදේ මෙන්න බහුවචන අවස්ථාව come, verb past plural, ඒකවචන අවස්ථාව verb past singular comes, verb ing එහෙම නැත්නම් මේ present participle අවස්ථාව come in, past simple අවස්ථාව came, past participle අවස්ථාව come ඇවිල්ලා. එතකොට ඔයගොල්ලෝ මේකේ පළවෙනි අවස්ථාව ක්‍රියාපද 3000ක් 4000ක් කටපාඩම් කරගන්න. දෙවෙනි අවස්ථාව කටපාඩම් කරගන්න.
තුන්වෙනි අවස්ථාව කඩපාඩම් කරන්න. මේ කහ කරලා තියෙනවා කඩපාඩම් කරන්න. මේ අවස්ථාව දෙක අපිට සකස් කරගන්න පුළුවන් මේ ක්‍රියාපදය ඇසුරේ. පැහැදිලිද? දැන් මෙතනදී present simple මේ question form එක තුල ප්‍රශ්නාර්ථ වාක්‍ය තුල මෙතන එන්නේ මොකද්ද? අනිවාර්යෙන් මෙන්න මේ જાති ක්‍රියාපදයක්. පැහැදිලිද? right. But do you watch TV? වා TV බලනවද? Yes I do. පැහැදිලිද? දැන් මෙතන නේ මේවා අපි සාකච්ඡා කරලා දැන්ට ඔයගොල්ලෝ මේවා කරගෙන යන්න. What is your favorite channel? මොකක්ද ඔයාගේ ප්‍රියතම channel එක? What is your favorite teledrama? What is your favorite actor? What is your favorite food? ඒ වගේ අහන්න පුළුවන් ඔයගොල්ලෝ නේ. What is your favorite TV? What is your favorite channel? ස්වර්ණවාහිනී. Then the program එතකොට වැඩසටහන අටපැත්තම that is an interesting program. දැන් ඔයගොල්ලන්ට කියන්න පුළුවන් ඒක රසවත් නෑ. නැත්නම් ආවර්තන හරවන්න. That is මෙතන that's නේනම් that is not an interesting program. පැහැදිලිද? මේ I watched මොකද්ද? I watched that without fail. I watched that without fail. දැන් මේ බලන්න මේ present simple වාක්‍ය අතනාර්ථයෙන් කියලා කියන්නේ affirmative form වාක්‍ය යුක්තයෙන් ආරම්භ වෙලා ක්‍රියාපදයේ දීලා ඉන්පසු වාක්‍ය ඉදිරි කොටස. ඕකට කියනවා අපි මේ affirmative form කියලා. ඒතර present simple අපි උගන්වනකොට අපි මේවා සාකච්ඡා කරනවා දීර්ඝ ලෙස පැයක් එකමාරක් වීඩියෝ එක තුල. මොකද මෙතනදී මම පොඩ්ඩක් විග්‍රහ කරන්නේ සිස්සෙත් අල්ල ගන්න විතරයි. ඉවසලා ඉන්න වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. ඒතර මේ present simple වාක්‍යයේ මුල අතනාර්ථ තුල මේ වාක්‍ය යුක්ත ඒකවචන නම් මොනවද ඒකවචන යුක්ත? he she it කමල් නිමල්. අන්න ඒ වගේ පදයක් මෙතනට එදුනොත් මේ ක්‍රියාපදයේ ඒකවචන කරන්න. එහෙනම් මොන අවස්ථාවෙන් ලියන්න ඕන? මෙන්න මේ අවස්ථාවේ ක්‍රියාපදයක් දාන්න ඕන. ඒකයි මම මේක දීලා තියෙන්නේ. දැන් මෙතන ඒකවචන ක්‍රියාපදයක් තියෙනවා නම් මෙන්න මේ අවස්ථාවේ ක්‍රියාපදයක් දාන්න. verb plus verb s එකක් දාන්න ඕන. පැහැදිලිද? දැන් මෙතන තියෙන්නේ බහුවචන I watch. මෙතන බහුවචන ක්‍රියාපදයක් තියෙනවා නම් අතනාර්ථය තුල බහුවචන ක්‍රියාපදයක් දාන්න මෙන්න මේ જાති ක්‍රියාපදයක්. දැන් මේ I watch මේ watch කියන්නේ මෙන්න මේ જાති ක්‍රියාපදය ළමයි. I watched that without fail. මම ඒක නෝරදුවාම් බලනවා. They watch බහුවචනයි. They watched that without fail. ඒගොල්ලෝ ඒක නෝරදුවාම් බලනවා. You watched that without fail. නේ? ඔයා ඒක නෝරදුවාම් බලනවා. The boys watched that without fail. පීරි ළමයි ඒක නෝරදුවාම් බලනවා. The girls watched that without fail. ගෑල් ළමයි ඒක නෝරදුවාම බලනවා. දැන් මෙතන හිතන්නකෝ ඒක වචන පදයක් එනවා. ඒක වචන උක්තයක්. අපි තමයි he. එතකොට මේක මේ WATCH කියන එකට ES දාන්න ඕනයි. මේ වාක්‍ය යුක්ත ඒක වචන නම් present simple අතනාර්ථය තුල මේකට ලියන්න ඕන මෙන්න මේ જાති ක්‍රියාපදයක්. මම එකයි මේක දීලා තියෙන්නේ. නිකන් දීලා නැහැ. ඒතකොට watches වෙනවා. මේක අකට ES දානවා. I watches කියන්න sorry. කොහොමදනේ he මෙතන he watches that without fail. He watches. She watches that without fail. Nimal watches that without fail. It can it watches that without fail. Geeta watches that without fail. එතන මේ present simple වාක්‍ය භාවිත කරන මේවා අපි කැමරින් සාකච්ඡා කරනවා ළමයි. දැනට මේ අයිඩියා එකක් ගන්න කියන්නේ එදිනදා ජීවිතයේ පුරුද්දක් වශයෙන් කරන ක්‍රියා. එදිනදා ජීවිතයේ කරන ක්‍රියා එහෙමත් නැත්නම් පුරුද්දක් වශයෙන් කරන ක්‍රියා. මම හැමදාම බයික් එක මේ හයි යනවා. I ride my bicycle fast. මම මගේ බයිසිකලේ හයියෙන් පදිනවා. නේ? I sing a song every day. මම සින්දුවක් කියන හැමදාම. නේ? I sing a song නේ every evening in the අපි කියනවා Drammen. දැන් මම ඉන්නේ පත Drammen. ඊට පස්සේ මම කියනවා Drammen වල මේ හැමදාම සින්දුවක් කියනවා. ඒ වගේ සරල දේවල්. ඇය බත් කනවා හැමදාම. She eats rice every day. මම සරලව කිව්වේ. නැසමන් don't you watch Sirasati? ඔයා Sirasati එක බලන්නේ නැද්ද? දැන් මෙතන don't. I don't තමයි බහුවචන නිසා මේ you නිසා. ඒක වචන නම් doesn't දාන්නේ. ඒක දැන් පටලව ගන්නවා. දැන් මේක පාඩම් කරගන්න ආරම්භක අවධියේදී. මේක මතක තියාගන්න තේරුම් නැතුනට කමන්නේ මේ ව්‍යාකරණ කොටස් ඔළුවේ තියාගන්න. දැන් හිතන්නකෝ වෙනත් රටවලට යන අපේ කාන්තාවෝ ඒගොල්ලෝ හොඳට මේ භාෂාව කතා කරනවා. මේ මුකුත් දැනගන්නේ නෙවෙයි. ඒ නිසා මේ ඔයගොල්ලෝ මේ කියන එක හොඳට ඔළුවට දාලා ප්‍රැක්ටිස් කරන්න. ඒක රහම මේක පුළුවන්. Don't you watch Sirasa TV? ඔයා Sirasa TV එක බලන්නේ නැද්ද? ඔයා බත් කන්නේ නැද්ද? Don't you watch නේ? Don't you eat rice? ඔයා බත් කන්නේ නැද්ද? ඔයා ක්‍රිකට් සෙල්ලම් කරන්නේ නැද්ද? Don't you play cricket? ඔයා ෆුට්බෝල් සෙල්ලම් කරන්නේ නැද්ද?
don't you play football? ඔයා සරුංගලයක් හදන්නේ නැද්ද? Don't you make a kite? Don't you make a kite? සරුංගලයක්. ඔයා මොනවද බැඩ්මින්ටන් ගහන්නේ නැද්ද? Don't you play badminton? මේ ඔයා සින්දුවක් කියන්නේ නැද්ද? Don't you sing a song? ඔයා මොනවද අඩියක් ගහන්නේ නැද්ද? Don't you නේ don't you take a shot? නැත්නම් don't you drink alcohol? නේ එහෙම කියන්නත් පුළුවන්. ඊට පස්සේ අපි කියන්න පුළුවන් doesn't. මෙතන doesn't දැම්මොත් මෙතන අනිවාර්යෙන් භාවිත කරන ඒක වචන උක්තයක්. don't යෙදුවොත් ළමයි මෙතන බහුවචනයි. ක්‍රියාපදයක් බහුවචනයි. මෙතන doesn't යෙදුවොත් අනිවාර්යෙන්ම මේක ඒක වචන වෙන්න ඕන. ක්‍රියාපදේ බහුවචනයි. අපි කියමු doesn't she watch serious TV? ඇය serious TV එක බලන්නේ නැද්ද? doesn't he watch serious TV? ඔහු serious TV එක බලන්නේ නැද්ද? doesn't it watch serious TV? ඌ serious TV එක බලන්නේ නැද්ද? doesn't නිමාලි watch serious TV? නිමාලි serious TV එක බලන්නේ නැද්ද? doesn't Kamal watch serious TV? Kamal serious TV එක බලන්නේ නැද්ද? අපි තවත් වාක්‍යයක් ගමු. Kamal බත් කන්නේ නැද්ද? doesn't Kamal eat rice? ඊට පස්සේ doesn't Pereira watch අටපට්ටම? Pereira අටපට්ටම බලන්නේ නැද්ද? doesn't he run 100 meters? Doesn't he run 100 meters? ඔහු මීටර් 100 දුවන්නේ නැද්ද? නේ? දැන් මෙතන don't නේ. දැන් don't එක නුනේ වෙන බහුවචන උක්තයක් දාන්න. Don't they watch serious TV? ඒගොල්ලෝ serious TV එක බලන්නේ නැද්ද? Don't we watch serious TV? අපි serious TV එක බලන්නේ නැද්ද? Don't they watch serious TV? Don't boys watch serious TV? දැන් මේ හරි සරලයි. මේ ඔයගොල්ලන් නිකන් පෙන්නුවේ. It is not clear on our TV. ඒක අපේ TV එකට ක්ලියර් නෑ. මම ටිකක් කාලේ ගත්තේ මේ ඔයගොල්ලන් පැහැදිලි කරන්න. අපි අලුත් කොටසකින් ළමයි හම්බෙමු. පැහැදිලි නිසා මතක ඇතුව ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න. දැන් සමහර කට්ටිය මට message දාලා තිබ්බා කෝල් කරන් කිව්වා මම upload කරන වීඩියෝ එන්නේ නැල්ලු. හේතුව තමයි එක්ක ඔයගොල්ලෝ subscribe කරලා නැහැ. එක්ක bell icon එක click කරලා නැහැ. මේ දෙකම කරන්න ඕන ඔයගොල්ලන්ට මම දාන වීඩියෝ එකක් කන්ටෙන්ට් එන්න නම්. ඒත් එක මතක් කරන මගේ paid class වලට ඔයගොල්ලන් join වෙන්න පුළුවන් IELTS. ඒත් එක්කම මොනවද අපි O level A level සහ අනිකුත් කට්ටියට මම online class කිහිපයක් කරනවා මගේ නෝර්වේ ඉඳන් මගේ වැඩ කටයුතු වල busy නිසා. ඉතින් ඔයගොල්ලන්ට ඒ වලට join වෙන්න පුළුවන්. ඒ වලට join වෙන්න අමාරු කෙනෙක්ට free card එකක් අපි free card ඕන තරම් දීලා තිනවා. ඉතින් එහෙම join වෙන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් හම්බෙමු. Thank you very much. මගේ වීඩියෝ ටික ඔක්කොම බලන්න. English from Europe.